Assalamu alaikum guys, welcome back to my channel. කොහොමද ඔයාලට මම හිතනවා ඔයාලා හැමෝම හුඟක් හොඳින් කියලා. So අද වීඩියෝ එක මම ශ්‍රී ලංකාවේ ඉද්දි ඒ දවස් ටික මගේ කොහොමද ගෙවුනේ කියලා මගේ friends ලාව මා බලන්නේ ඔක්කොම තමයි ඔක්කොම එකතු කරලා videos ටික එකතු කරලා පොඩි වීඩියෝ එකක් විදිහට මම දාලා තියෙන්නේ බලලා enjoy කරන්න. Good. Say bye. Say bye. Yeah, here, here to the mirror. I miss her so much. ඊට පස්සේ මගේ තවත් best friend කෙනෙක් ආවා. එයිනේ මෙයා ජම්රි. එයාගේ daughter තමයි මේ මගේ baby hood baby එක ඉන්නේ. එයාගේ නම Hania. So hood baby Hania යි හරිම friendly share කරගන්න ඔක්කොම කරනවා. ඉන්දලා හිටලා රණ්ඩුත් වෙනවා. So I think Hood misses her so much. Dangwalar penuwe magi malli yage free fire team ekai. So that's the end of today's video. Thank you for watching. Bye bye.